ආදරේ කරනකොට මං මගේම ලෝකෙක තනි වෙනවා. ඇත්තටම මම ඔයාගේ හැම දෙයකටම ආස. ඒ ඇස් දෙකට, ඒ හිනාවට, ඒ ගමනට, ඒ තරහ යන විදිහට හැම දෙයකටම මං ඇලුම් කරා. එතකොට මම මේ ලෝකෙ වෙන කිසිම දෙයක් ගැන හිතුවේ නෑ. මං හිතුවේ ඔයා ගැනම විතරයි. හැබැයි ඉතින් ඒ ආදරේ සදාකාලික වෙන්නත් පුළුවන්. ඒ මොහොතට විතරක් සීමා වුණ එකක් වුණත් වෙන්න පුළුවන්. ඒ මොහොතට සීමා වුණ ඒක සදාකාලික වුණ ඒක ආදරයක්ම තමයි. මට හැම මොහොතකම හිතෙනවා මාව සනසපු, මාව නලවපු ඒ ආදරීය සොයා එන. ඒ එන මොහොතට සමහර විට ඒ හිටපු විදිහටම ඔයා මං එනකම් බලන් ඉන්න වෙන්න පුළුවන්. එහෙම නැත්නම් ආයේ කවදාවත්ම මට හොයා ගන්න බැරි විදිහට ඔයා අතුරුදහන් වෙලා තියෙනවා. මොකක් වුණත් හදවත පතුලේ මාව සනසපු, නලවපු ඒ ප්‍රේමය, ආදරය, සුසුම් මගේ හදවත පතුලේ රැඳිලා. ඒක කවදාවත් අමතක වෙන්නේ නෑ.